හැමෝටම සුබ සන්ධ්‍යයක් වේවා. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ ඔයගොල්ලන්ට ඕනම ඇම්ප් එකකට USB kit එකක් තියාගන්න විදිහ. ඒ කියන්නේ USB kit එකක් මෙන්න මේ USB kit එක හයි කරගන්න විදිහ තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ඉතින් මම වෙලාසෙනින් මේ මට රිපෙයාර් එකට ආපු ඇම්ප් එකක් මේක. මේ ඇම්ප් එක වැඩ කරන්නේ නැතුව ආවේ මේකේ ඩ්‍රයි ජොයින්ට් තිබ්බ හින්දා. ඉතින් රයිට් එක මම පාස් ගත්තා. දැන් ඇම්ප් එක වැඩ කරනවා. ඒක ඉතින් වීඩියෝ එකක් කරේ නෑ මහ ලොකු දෙයක් නොවන නිසා. ඉතින් කස්ටමර් කිව්වා මේකට USB කාඩ් එකක් ගහලා දෙන්න කියලා. USB මොකුත් නැති නිසා මේකේ. හැබැයි මේකේ FM තිබිලා තියෙනවා. මෙතන ටියුනර් කාඩ් එක තියෙනවා. කියන්නේ FM IC එක දාලා දැන් ඒකත් වැඩ කරන්නේ නැති නිසා තමයි USB කාඩ් එකක් ගහන්න ඕන කියලා මේ කිව්වේ. ඊට පස්සේ දැන් USB කාඩ් එක ගහන විදිය ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා තමයි මේ වීඩියෝ එක කරන්නේ. අපි බලමු ඉක්මනට මේක වීඩියෝ එකට යමු. ඉතින් මේක තමයි USB කාඩ් එක මේකට ගහන්න බලාපොරොත්තු වෙන. ඊපස්සේ මේකේ තියෙනවා USB කාඩ් එක තියෙනවා. ඊට පස්සේ මේකේ වයර් කෝඩ් දෙකක් තියෙනවා. ඊට පස්සේ රිමෝට් එක තියෙනවා. මේ කාඩ් එක ගහන්න කලින් අපි බලන්න ඕනේ මේකට වෝල්ටේජ් දෙන්න තැනක් හොයාගන්න ඕනේ මේ ඇම්ප් එක ඇතුළෙන්ම. අපි බලමු මේක කොහොමද ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ මේ හවුසින් එකත් කපා ගත්තා මම වෙලාසෙනින්. මේ තියෙන මෙතන තිබ්බ කෑල්ල මෙන්න මේ විදිහට තමයි තිබුණේ මේක. ඉතින් වෙලාසෙනින් කපා ගත්තා මොකද මේ වැඩේ කරන්න බැරි නිසා මේ වෙලාවේ. යම් වීඩියෝ එකට බලමු මෙතනින් වෝල්ටේජ් එකක් අපි හොයාගන්න ඕන වෝල්ටේජ් 12ක් 5ක් වගේ. ඉතින් මල්ටිමීටර් එක දාගමු. දෙසියට අපි ඊට පස්සේ ඇම්ප් එක ප්ලග් එකට ගහ ගන්නවා කරන්ට් එකට. කරන්ට් එකට ගහගෙන ඉවර වෙලා මේ කළු පාට වයර් එක අපි තියා ගන්නවා ග්‍රවුන්ඩ් එකේ. ඇම්ප් එකේ ග්‍රවුන්ඩ් එකේ මේ විදිහට කොහෙන් හරි චැසි එකට මේව කරලා ඊට පස්සේ අපි බලාගෙන යන්න ඕනේ මේ තියෙන තැනකින් ඉස්සලම ටියුනර් කාඩ් එකේ බලමු ටියුනර් කාඩ් එකට වෝල්ටේජ් කීයක් එනවද කියලා. ටියුනර් කාඩ් එකට වෝල්ටේජ් 3යි එන්නේ. ඒ කියන්නේ ටියුනර් කාඩ් එක වැඩ කරන්නේ වෝල්ටේජ් 3කින්. ඔයගොල්ලන්ට පෙන්න 3.2ක් වගේ තමයි එන්නේ. ඒකට 3.2කට මේ කාඩ් එකක් ඔන් වෙන්නේ නැහැ. ඒක නිසා වෙන තැනක් අපිට හොයාගන්න වෙනවා මේකට මොකක් හරි පිළිමයක් යොදන්න වෝල්ටේජ් එක හොයාගන්න. මෙතන එනවා 27ක් 27ක් එනවා. එතනින් තමයි අපිට දැන් ගන්න වෙන්නේ කරන්ට් එක. ඒකට මේ පැත්තේ ඩුවල් සප්ලයි එකක් තියෙන්නේ. මේ පැත්තේ ඩුවල් සප්ලයි එකක් තියෙන්නේ. ඉතින් මේක 27 ලයින් එකක් තමයි මේ හරියටත් එන්නේ. ඉතින් අපිට ඊට වැඩිලා ලේසි මේ හරියින්ම දෙන එක. මොකද මෙතන DC කරන්ට් එකක් තමයි එන්නේ. ඔක්කොම රෙක්ටිෆයර් සර්කිට් එකෙන් පාස් වෙලා. අපි බලමු මෙතනින් අරගෙන දීලා අපි වැඩේ කරගන්න පුළුවන් වේද කියලා. ඔයගොල්ලෝ මේ වගේ ඇම්ප් එකකට USB සර්කිට් එකක් හයි කරගන්න යනවා නම් ඔයගොල්ලෝ උඩරිම try එකක් දෙන්න මේ ඇම්ප් එක ඇතුලෙන් කොහොම හරි වෝල්ටේජ් 30කට අඩු සංඛ්‍යාවක් හොයාගන්න. වෝල්ටේජ් 15ක් හරි 17ක් හරි 20ක් හරි 27ක් හරි 12ක් හොයාගන්න පුළුවන් නම් වඩාත්ම හොඳයි. මේකේ ප්‍රී ඇම්ප් එක ගලව ගන්න වෙන එළියට මේ වැඩේ කරන්න. ඒකින්ද ඒක ගලව ගමු.
මම මේක තව පොඩ්ඩක් පහත් කරගන්නම් කැමරාව ඔයගොල්ලන්ට පේන්නේ නැති නිසා. දැන් මම හිතන්නේ හොඳට පේනවා ඇති. දැන් මේකෙන් ඇවිල්ලා වෝල්ටේජ් 27ක් වගේ තමයි මට මතක විදියට ආවේ. ආයෙසරයක් බලාගෙන පොඩ්ඩක් ඒක. එතනට කෙලින්ම USB කාඩ් එක මුනන්නත් බෑ මොකද රත් වෙලා පිච්චෙන්න බලනවා. වෝල්ටේජ් 27ක් එනවා. එතකොට අපිට මෙතනින් වෝල්ටේජ් 12කට අඩු කරගන්න 12කට අඩු කරගෙන තමයි මේ කාඩ් එකට දෙන්න වෙන්නේ. එතකොට මේ කාඩ් එකේ තියෙනවා 78.5 රෙගියුලේටර් IC එකක්. එතකොට 12 5ට අඩු වෙලා යනකොට සාමාන්‍ය පෙන් එකක් වගේ ගැහුවොත් ඕක පෙන්නේ නැහැ. නැතුව අපි මෙතනට 78.5ක් දැම්මොත් මේකෙමුත් අඩු වෙලා ගිහිල්ලා අන්තිමට කාඩ් එක වැඩ කරන්නේම නැති තත්ත්වයකටපත් වෙනවා. ඒ කියන්නේ සමහරක් වෙලාවට ඕප් වෙන්න බලනවා. මෙතන තියෙනවා රෙගියුලේටර් IC එකක් 78.12 මේක නම් පේන්නේ නැහැ. බලමු මේක පාස්සලා මේක පාස්සන මෙතනට පළවෙනි පින් එකට. ඒ කියන්නේ 27 ලයින් එක රෙගියුලේටර් IC එකේ පළවෙනි පින් එකට. ඊට පස්සේ දන ඍණ ලයින් එක මේක රතු පාට වයර් එක පාස්සලා තියෙන්නේ මැද වයර් එකට. ඒ කියන්නේ දෙවෙනි පින් එකට රෙගියුලේටර් IC එකේ. ඒක මේකේ ග්‍රවුන්ඩ් එකට පාස්සනවා. ඊට පස්සේ අපි USB කාඩ් එකේ ධන එක පාස්සනවා තුන්වෙනි පින් එකට. ඊට පස්සේ USB කාඩ් එකේ ඍණ එක පාස්සනවා අපි ග්‍රවුන්ඩ් එකට. මේ විදිහට මේ පාත් එක ඔක්කොම ග්‍රවුන්ඩ් එක තමයි යන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා DVD input කියලා. මේ ඇම්ප් එකේ ගොඩක් තියෙනවා input. මම පෙන්නන්නම් ඒක. මෙතන තියෙනවා DVD input කියලා එකක්. මෙතන නිකන් input කියලා තියෙනවා. මෙතන out මොකක් හරි තියෙන්නේ. ඒක වැඩක් නෑ අපිට. ඊට පස්සේ ආයි මෙතන තියෙනවා VCD input කියලා එකක්. ඊට පස්සේ මේකේ tape කියලා තියෙනවා. ඉතින් ඕකෙන් ඇවිල්ලා මම මේ DVD එකට දෙනවා. ඒකට කස්ටමර්ට මේ දෙකට ඕන එකක් ගහගෙන පාවිච්චි කරන්න පුළුවන් DVD player එකක් හරි වෙන මොකක් හරි MP3 player එකක්. ඊට පස්සේ අපි මෙතනට DVD කියලා ගහලා තියෙන තැනට මේ හරියට දෙමු USB කාඩ් එකේ out එක. ඉස්සෙල්ලාම අපි පාස් කරමු ග්‍රවුන්ඩ් එක. ග්‍රවුන්ඩ් එක මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේ දෙපැත්තේ තියෙන LR ලයින් දෙක සිග්නල් එන ලයින් දෙක. ඒක එකට පාස් කරමු. අපිට දැන් පුළුවන් වෝල්ටේජ් කීයක් එනවද කියලා බලන්න. ආවට ගියට මේවට ගහන්න යන්න බෑ. USB කාඩ් එකේ පිච්චෙයි. මෙතනින් අවුට් කරන්නේ කීයක්ද කියලා පොඩ්ඩක් බලමු. වෝල්ටේජ් 12ක් වගේ එනවා නම් අවුලක් නැහැ. ඔයගොල්ලන්ට පේන ඇති වෝල්ටේජ් 11.7ක් වගේ තමයි පෙන්වන්නේ මෙතන රෙගියුලේටර් IC එකෙන් අවුට් එක. මේක මේ වෙලාවේ නම් ඩිංගක් කර රත් වෙන්නේ නැහැ. සමහරට USB කාඩ් එකට ගහම ගොඩක් රත් වෙන්න ඉඩ තියෙනවා. අපි USB කාඩ් එකට ගහගෙන බලමු
මේක වැඩ කරනවද වැඩේ සාර්ථකයිද කියලා. ඉස්සෙල්ලා මම ගහගන්න මේක සිග්නල් වයර් දෙක ක්ලිප් එක. ඊට පස්සේ ගහගමු පවර් වයර් ක්ලිප් එක. ඔන්න ගහගත්තා. දැන් බලමු මේක ප්ලග් කරගෙන මේක වැඩ කරනවද කියලා. ඔන්න USB කාඩ් එක වැඩ කරනවා. ඔයගොල්ලන්ට ඇහෙනවද සද්දක් එනවා. ඒ කියන්නේ මේකෙන් එන හම් එක එනවා. අපි ඒකත් නැති කරගමු. ඉතින් ඕක තමයි සද්දේ. අපි බලමු මේක නැති කරගන්න මොකද්ද කරන්න පුළුවන් කියලා. කරන්ට් එකෙන් මේ විදිහට ගලවමු ඇම්ප් එක. ඊට පස්සේ USB කාඩ් එකත් ගලවලා අනිත් පැත්ත හරවගමු. ඉතින් USB කාඩ් එක ගාවට මම පාස්ස ගන්නවා මෙන්න මේ වගේ කැපසිටර් එකක් 2200 වෝල්ට් 16 වගේ. මේක ඔයගොල්ලෝ පාස්සද්දි ධන ඍණ බලලා හරියට පාස්සන්න. ධන පැත්තට ධනත් ඍණ පැත්තට ඍණත්. ඒක හරි. ඊට පස්සේ ඒකට තිබ්බ විදිහට ක්ලිප් ටික ගහගමු අපි. ඉතින් මේ කාඩ් එකට හරියටම DC වෙලා එන්න ඕන නිසා තමයි එන්නේ නැති නිසා තමයි අර විදිහට සද්දක් එන්නේ. ඊට පස්සේ අපි මෙහි IN4007 ඩයෝඩ් එකක් දාගන්න ඕන මෙතනට. ඒ කියන්නේ රෙගියුලේටර් IC එකෙන් පස්සේ වෝල්ටේජ් 12 එන ලයින් එකෙන් ඊට පස්සේ දාගන්නවා 56 ohms එකක්. 56 ohm වොට් එක රෙසිස්ටර් එකක්. මේක මේ විදිහට අමුණ ගන්න තියෙන්නේ. කියන්නේ සුදු පාට පැත්තට රෙසිස්ටර් එක. එතකොට මේ පැත්ත තමයි රෙගියුලේටර් IC එකට සෙට් වෙන්නේ. අපි USB කාඩ් එක වයර් එක මේ විදිහට ගලව ගන්නවා. ඊට පස්සේ මේකට ඩයෝඩ් එකේ එක පැත්තක් පාස්සගෙන බලමු වැඩි හරියයිද කියලා. ඊට පස්සේ රෙසිස්ටර් එකේ අනිත් කෙලවර කියන්නේ ඩයෝඩ් එකට හයි වෙච්ච පැත්ත නෙවෙයි අනිත් පැත්ත අපි මේ විදිහට USB කාඩ් එකේ වයර් එකට පාස්ස ගන්නවා. මම මේක පෙන්වන්න මොකද්ද කරලා තියෙන්නේ කියලා. කැමරාව පොඩ්ඩක් ලං කරලා. ඉතින් මේක ඇවිල්ලා මේ පළවෙනි පින් එක රෙගියුලේටර් IC එකේ පළවෙනි පින් එක දීලා තියෙන්නේ වෝල්ටේජ් 27ක්. හරිද? ඊට පස්සේ මේ දෙවෙනි පින් එක තියෙනවා රෙගියුලේටර් IC එකේ 70.12 රෙගියුලේටර් IC එකේ. ඒක සෙට් කරලා තියෙන්නේ මේ පැත්තේ ග්‍රවුන්ඩ් එකට. මේ ග්‍රවුන්ඩ් එකට. ඊට පස්සේ තුන්වෙනි පින් එකට අපි සෙට් කරලා තියෙන්නේ IN4007 ඩයෝඩ් එක. ඔයගොල්ලන්ට පේනවා ඉතින්. ඊට පස්සේ IN4007 අනිත් කෙලවරට 56 ohm රෙසිස්ටර් එකක් පාස්සලා තියෙනවා. ඉතින් ඒකෙන් පස්සේ තමයි USB කාඩ් එකට මේ විදිහට එන්නේ. අපි දැන් ගහගෙන බලමු මේ කරන්ට් එකට මේ අර නොයිස් එක එනවද නැද්ද කියලා. දැන් නම් ගොඩක් අඩුයි නොයිස් එක. අපි බලමු.
ඉතින් ගොඩාක් චූටි සද්දක් තමයි ඊට පස්සේ එන්නේ. දැන් ගොඩාක් එන්නේ නෑ. ගොඩක්ම අඩු වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නෑ. මට නම් චූට්ටක් ලාවට ඇහෙනවා. ඉතින් අපේ වැඩේ සාර්ථකයි. ගොඩක් දුරට 100%ක්ම කියන්නත් බෑ. 80%ක් වගේ සාර්ථකයි. ඉතින් බලමු මේකට තව දැන් නම් චූට්ටක් රත් වෙලා තියෙනවා. තව කැපසිටර් එකක් පාස් කරගෙන බලමු මේ හරියට තව දුරටත් මේක නැති කරගන්න. ඊට පස්සේ තව කැපසිටර් එකක් පාස් කරගත්ත එකක් මේ බෝඩ් එක ග්‍රවුන්ඩ් එකටයි ඩයෝඩ් එකෙන් අයින් කරලා පාස් කරමුනේ. මෙන්න මේ හරි ඩයෝඩ් එකෙන් පස්සේ ඒ කියන්නේ USB කාඩ් එකට යන පැත්තට වෙන්න. දැන් පොඩ්ඩක් ගහගෙන බලමු අපි නොයිස් එක එනවද නැද්ද කියලා. ඔන්න යාළුවනේ දැන් ඩිංගක්වත් නොයිස් එක එන්නේ නැහැ. ඉතින් මේක ස්ටොප් කරා. අපි දැන් යන් අපේ බබල් එක ගාවට සද්ද ඇහෙනවද කියලා බලන්න. ඉතින් චූටි සද්දක් තමයි ඇහෙන්නේ. ඒක සාමාන්‍යයෙන් ගොඩක් ස්පීකර් එකකට ලං වුණාම තමයි ඇහෙන්නේ. ඉතින් නොයිස් එක නැත්තරම නැති වෙලා තියෙන්නේ. අපිට කන තිබ්බොත් විතරයි ඇහෙන්නේ. අපි අපේ ප්‍රෙපෙයාර් එක 100%ක්ම දැන් සාර්ථකයි. අපි දැන් මේක ඉක්මනට හයි කරගමු. මම ආයි තිබ්බ විදිහට මේ කැමරාව ටිකක් උස්ස ගන්න උඩට. ඉතින් මේ වැඩේ 100%ක්ම අපි ලස්සනම කරගමු. අපි මේ ටික ආයි ගලව ගමු. මොකද USB කාඩ් එක අර පැත්තට හයි කරන්න ඕන නිසා. මෙතනින් වයර් දාලා තමයි අපිට වැඩේ කරගන්න වෙන්නේ.
USB කාඩ් එක අපි හයි කරගමු මේ විදිහට මෙතනට. මම මේක ඔක්කොම හයි කරලා ළඟට අරන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ USB කාඩ් එක අපිට හයි කරගන්න මේකට එන දෙකක් දාගන්න වෙනවා. පොඩි එන දෙකක්. අපි ගමු ඒකට මේ වගේ පොඩි එන දෙකක්. ඒක හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ පවර් වයර් දෙන්න ආයි සිග්නල් වයර් ටික දෙන්නයි. අපිට ඊට පස්සේ ඕන වෙනවා වයර් පාට දෙකකින් රතුයි කළුයි ගත්තා මේ වෙලාවට. රතුයි කළුයි අරගෙන USB කාඩ් එකේ වයර් දෙකක් සුද්ධ කරගමු මේ විදිහට. මේකල්ල කළු පාට වයර් එක රින වයර් එකටත් වයර් දෙක දාලා පාස්සන්න කලින් හිට් ස්ලිවින් හරි මොනවා හරි දාගන්න ඕගොල්ලෝ. නැත්තම් ෂෝට් වෙන්න බලනවා මේක. සෙලෝ ටේප් ගහන්නත් එපා මේවට. ඊට පස්සේ අපි මේක පාස්ස කරමු. පාස් එකේ හිට් ස්ලිවින් එක මේ විදිහට දාලා බෞද්ධ එකෙන්ම ඒක රත් කරලා උණු කරගමු. ඊට පස්සේ ධන වයර් එක ධන වයර් එකත් එහෙම කරගමු.
ඊට පස්සේ USB කාඩ් එකේ ඉඳලා ධන වයර් එකයි ඍණ වයර් එකයි අපි ගෙනියන්න ඕන අපේ ප්‍රීඇම්ප් එක ගාවට. මේ හරියට තියලා මම කපා ගන්න පොඩ්ඩක් ටික වැඩි වුණාට කමක් නැහැ. ඊට පස්සේ ගෙනියන්න ඕන සිග්නල් වයර් 3 ග්‍රවුන්ඩ් එකයි L එකයි R එකයි. ඒක යන්න ඕන කෙලින්ම මෙන්න මෙතනට. මේකත් අර විදිහටම හිට්ස් ලිවින් දාලා මේවා කරගන්න. ඊට රතු පාට වයර් එකයි L එක හරි R එක හරි හිට්ස් ලිවින් දාගෙන ඉන්න. ඔව් ඉතින් ඕගොල්ලෝ මේක හදනව නිදහසේ ඊමීට කල් අරගෙන හදන්නයි. මොකද දන්නේ නැති දේවල් තියෙනවා නම් මගෙන් අහන්න. මගේ ෆෝන් නම්බරේ පල්ලෙහෙන් දාලා තියන්නම්. ඊට පස්සේ අපි R එකට දාගන්නවා ආයි. LR මාරු වුණා කියලා ප්‍රශ්නයක් නෑ. මොකද මේ දෙකෙන්ම යන්නේ එකම සිග්නල් එක. සිග්නල් ලයින් දෙකක් හින්දා ෂෝට් වෙන්නේ මොකුත් වෙන්නේ නෑ. ඊට පස්සේ තියෙන අපිට ග්‍රවුන්ඩ් එක L එකයි R එකයි පාස් කරගත්තා වයර් දෙකක්. ඊට පස්සේ මේ ග්‍රවුන්ඩ් එකට වයර් එකක් පාස් කරමු. ඊට පස්සේ මේ ඔක්කොම එක ගානට තියලා කපා ගන්න. ඒකට වැඩේ ලේසි. ඉතින් මේක මේ විදිහට පොඩ්ඩක් වයර් එක අම්බරා ගන්න. එතකොට දැන් වල පටලවෙන්නේ එකම විදිහට තියෙනවා. මේ විදිහට. ඉතින් අපි මේක සුද්ධ කරගමු. මතන්ට පාස්ස ගන්න ඕනේ නිසා. ඉතින් මේක
පාස් කරන වයර් තුන පාස් කරන ග්‍රවුන්ඩ් එක පාස් කරනවා USB කාඩ් එකේ ග්‍රවුන්ඩ් එක මේකේ ග්‍රවුන්ඩ් එකට ඊට පස්සේ L එකට පාස් කරනවා L එක ඊට පස්සේ R එකට R එක පාස් කරනවා හරි ඒකේ වැඩේ හරි ඊට පස්සේ අපිට තියෙන්නේ පවර් සප්ලයි පැත්ත හරි ගස්ස ගන්න ඔයගොල්ලන්ට පේන්නේ මෙතනට පාස් කරගත්තා මේ විදිහට USB කාඩ් එකේ සිග්නල් ඉන්පුට් අවුට්පුට් එක ඊට පස්සේ මේකේ පොඩ්ඩක් ආයි ගලව ගන්නවා ඉතින් මේ IC එක ගලවලා අනිවාර්යෙන් මේ වගේ heat sink කෑල්ලකට හයි කර ගන්න ඕන ඕගොල්ලෝ මොකද නැත්නම් මේ IC ගොඩක් රත් වෙනවා රත් වෙලා පිච්චෙන්න බලනවා ඊට පස්සේ ඩයෝඩ් එකේ කළු පාට පැත්ත මේකට පාස් කරගන්න ඕනේ මේ විදිහට මේ පාස් කරන්න කලින් ගොඩක් කොට කරලා කපා ගන්න මේක ඩයෝඩ් එකේ පින් දෙක දෙපැත්තෙන් ටිකක් කොට කරලා කපා ගන්න මොකද දිග වැඩියට දාලා වැඩක් නැති නිසා ඊට පස්සේ රෙසිස්ටර් එකේ පිනුත් ඒ විදිහට කපා ගන්න ඊට පස්සේ කැපසිටර් එකේ ධන මේකට පාස් කරන්න ඕන ධනයි කැපසිටර් රින රෙගියුලේටර් IC එකේ රිනට පාස් කරන්න මම මේ පාසලේ වල පෙන්නන්න ඕගොල්ලන්ට මේ USB කාඩ් එකේ න noise එක කැන්සල් කරන්න නම් අපිට මෙච්චරයි කරන්න තියෙන්නේ කියන්නේ සරල දෙයයි කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක පාස් කරගත්තේ මම ඊට පස්සේ මෙතනට වෝල්ටේජ් එක දීලා මෙතනින් තමයි අවුට් වෙන්නේ මෙතනින් 12ක් අවුට් වෙනවා මෙතනට දැන් අපිට මේ ඇම්ප් එකේ නම් 27යි දෙන්න වෙන්නේ
ඒක ඉතින් ඕගොල්ලෝ හයි කරන්න ගියාම එක එක වෝල්ටේජ් වැටේ. ඒවට 15 20 17 ඒ වගේ. හරි එහෙනම් අපි මේක හයි කරගෙන බලමු. මේකට තව වයර් එකක් ඕන වෙනවා අපිට. ඒ කළු පාටින් දාගමු. ඉතින් ඊට පස්සේ මේකේ ධන වයර් එක පාස් කරනවා. මම ඉස්සෙල්ලා පෙන්නුවේ මේ බෝඩ් එකේම හයි කරලා මේක රෙගුලේටර් IC එක. දැන් ඇවිල්ලා එළියෙන් හයි කරන්න යන්නේ. එළියෙන් ඇම්ප් එකේ එළියෙන් නෙවෙයි සර්කිට් බෝඩ් එකෙන් එළියේ. ඊට පස්සේ මේකේ රතු පාට වයර් රෙසිස්ටර් එක ගාවට පාස් කරන්න තියෙන්නේ. ධන වයර් එක. ඊට පස්සේ රින වයර් එක මේ රෙගුලේටර් IC එකේ රින වයර් එකයි USB කාඩ් එකේ රින වයර් එකයි ඒ දෙකම එකට එකතු කරලා ප්‍රීඇම්ප් බෝඩ් එකේ රිනට අමුණ ගන්නවා මේ විදිහට. රිනට ග්‍රවුන්ඩ් එකට ධන වයර් එක අරගෙන දැන් රෙගුලේටර් IC එකේ ධන වයර් එක අපි අමුණ ගන්නවා වෝල්ටේජ් 27ක් එන පාත් එකට මේ විදිහට. ඉතින් ඕගොල්ලොත් මේ විදිහටම තමයි වෝල්ටේජ් එකක් හොයලා බලලා කොහෙන් හරි අරගෙන මේ වගේ සර්කිට් එක ගහලා USB කාඩ් එකට දෙන්න තියෙනවා. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. USB කාඩ් එකෙන් හම්බෙන්නේ අරවා මේවා මොකුත් වෙන්නේ නැහැ. හොඳට වැඩ කරනවා. දැන් බලමු මේක තිබ්බ විදිහට හයි කරගෙනම ඒ වැඩේ සාර්ථකයිද කියලා. ඉතින් ඕගොල්ලෝ මොකක් හරි කරන්න යන මොකක් හරි ප්‍රශ්නයක් ආවත් මගෙන් අහන්න. මේකේ වොලියුම් කන්ට්‍රෝලර් නට් දෙකක් දාගෙන ඉමු. එතකොට පොඩ්ඩක් ලේසි වැඩේ කරන්න.
අමාරුයි මේ ගොඩක් ඇතුලේ තියෙන්නේ උල්ලඬුවක්වත් දාගන්න බෑ මේකට. අපි ඒක පස්සේ ආයි කරගමු. දැන් බලමු මේකේ අවුට්පුට් එක කොහොමද කියලා වැඩේ සාර්ථකයිද කියලා බලමු. කරන්ට් එකට ගහගෙනම බලන්න ඕනේ. මේ විදිහට තමයි USB කාඩ් එක ගහගත්තාම පේන්නේ. වලින් පොඩ්ඩක් අඩු කරගෙන ඉවරලා මේකට දාගමු. මේ විදිහට තමයි මේක අපිට මේ හරියට තියලා ඇණයක් දාලා හයි කරන්න තියෙන්නේ. ඉතින් අපේ රිපෙයාර් එක 100%ක්ම සාර්ථකයි. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් ඕගොල්ලෝ මේ වැඩේ කරන්න යද්දි මගෙන් අහන්න. මම අනිවාර්යෙන් දන්න දෙයක් තියෙනවා නම් මම කියලා දෙන්නම්. දැන් හැමෝටම ගිහිල්ලා එන්න සුබ රාත්‍රියක් වේවා.